koshi ඉතින් ඔයගොල්ලන්ට කොහොමද ඔයගොල්ලෝ ගොඩක් හොඳින් ඉන්නවද කියලා මම හිතනවා. ඉතින් ඔන්න අද මම ගෙනාපු වීඩියෝ එක නම් ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් බලාගෙන මග බලාගෙන හිටපු වීඩියෝ එකක් තමයි මේක. මොකක්ද දන්නවද මේ වීඩියෝ එක? මගේ අලුත්ම වැඩේ ගැන තමයි මම අද ඔයගොල්ලොත් එක්ක මේ වීඩියෝ එකකින් කතා කරන්නේ. ඔයගොල්ලෝ දන්නවා මේ වෙද්දි මගේ අලුත්ම වැඩේ මොකක්ද? ඔයගොල්ලෝ වෙනුවෙන්ම මම මේ ක්‍රියේට් කරපු මේ ඔන්ලයින් ෂොප් එක මොකක්ද කියලා ඔයගොල්ලෝ මේ වෙද්දි කමියුනිටි ටැබ් එකේ මම දාපු පෝස්ට් එකක් සහ මගේ සෝෂල් මීඩියා පේජස් වලින් ඔයගොල්ලෝ මේ වෙද්දි දැනගෙන දින. ඉතින් මම අද ඔයගොල්ලන්ට ගෙනාවු වීඩියෝ එක මගේ ඔන්ලයින් ෂොප් එක ගැන විස්තරය ඔයගොල්ලොත් එක්ක සම්පූර්ණයෙන්ම කතා කරන්න පුළුවන් විදිහේ වීඩියෝ එකක් වගේම ඔන්ලයින් ෂොප් එකෙන් ඔයගොල්ලන්ට මොන වගේ දේවල්ද ගන්න පුළුවන්. එතකොට ඔන්ලයින් ෂොප් එකේ නේම එක මොකද්ද? ඔන්ලයින් ෂොප් එකෙන් ඔයගොල්ලන්ට පර්චේස් කරන්න පුළුවන් විදිහේ සමම සලස්වලා තියෙන විදිය කොහොමද? ඔන්න ඔය හැම දෙයක්ම අද ඔයගොල්ලොත් එක්ක මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් මේ වීඩියෝ එක කරන්න ටිකක් විතර මට පහු වුණා. මම අසනීප තත්ත්වයෙන් හිටපු නිසා මේ වෙද්දි දැන් මගේ කටහඬ යථා තත්ත්වයටපත් වෙලා තිනවා ගොඩක් දුරට. ඉතින් ඒක තමයි මම හිතුවේ දැන් තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ඉක්මනට කරන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේම ළඟදී මම මේකප් products වගේ ඔයගොල්ලෝ දන්නවා මම හැම වෙලෙම makeup products purchase කරනවා කියලා. ඉතින් makeup products වගේක් මම personal මම පාවිච්චි කරන makeup products වගේක් purchase කරා. ඉතින් ඒ products ටිකත් ඔයගොල්ලන්ට පෙන්නනවා මම අද මේ වීඩියෝ එකේ. ඉතින් වීඩියෝ එක ටිකටම බලන්න. beauty moderator by koshi කියන ඔන්ලයින් ෂොප් එක ගැන තමයි මම අද ඔයගොල්ලොත් එක්ක වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේ ඔන්ලයින් ෂොප් එක පටන් ගන්න, කියන ඔන්ලයින් පේජ් එක පටන් ගන්න කාලයක් තිස්සේ මගේ හිතේ තිබුණ දෙයක් තමයි මේ මම දැන් පටන් අරගෙන තියෙන්නේ. ඒක මගේ අර තිබ්බ පෞද්ගලික කාරණාවන් මත මම පොඩ්ඩක් එක කල් දාලා තිබුණා. මට එච්චර එක අර මූනේ නෑ මම ඒක කරන්නේ. ඊට පස්සේ මම YouTube channel එක පටන් ගත්තට පස්සේ මගේ වටා කට්ටියක් එකතු වුණා. ඒ හැම කෙනෙක්ම මම පාවිච්චි කරන skin care, hair care, body care, makeup products ගැන අහන්න ගත්තා. අක්කි ඔයා මේවා ගෙනලා කොහෙන්ද පාවිච්චි කරන්නේ? අපිටත් පොඩ්ඩක් කියන්න, ගන්න තැනක් හොඳ විශ්වාසවන්ත page එකක් කියන්න. අපිට ටිකක් ගන්න බයයි fake ඒවා තියෙන නිසා ඔය වගේ ගොඩක් ප්‍රශ්න ඔයගොල්ලෝ social media වලත් comment section එකෙත් මගෙත් එක්ක share කරගන්න පටන් ගත්තා. ඉතින් එතකොට මම හිතුවා එහෙනම් දැන් තමයි මම මේ ඔන්ලයින් පේජ් එක පටන් ගන්න ඕන කාලේ කියලා. මොකද මගෙන් කට්ටිය රික්වෙස්ට් කරනවා ඔයගොල්ලෝ වෙනුවෙන් ලස්සන වැඩක් සහ ඔයගොල්ලෝ වෙනුවෙන් ඒ දේවල් ඔයගොල්ලන්ට මිලදී ගන්න පර්චේස් කරන්න පුළුවන් විදිහේ ප්ලැට්ෆෝම් එකක් හදන්න ඕනේ කියලා මම හිතුවා. ඉතින් ඊට පස්සේ තමයි මම මේ දේ පටන් ගන්න ඕනේ කියලා හිතුවේ. ඉතින් මම මේක පෙබරවාරි මාසේ තමයි පටන් ගන්න හිතන් හිටියේ. පොඩි ඩිලේ එකක් වුණා. ඊට පස්සේ මම හිතුවා මාර්තු 1 වෙනිදා තමයි මේක ලොන්ච් කරන්න ඕනේ හොඳම දවස කියලා. ඉතින් මම එදා කමියුනිටි පෝස්ට් එකක් දැම්මා මේ විදිහට. මම මේ products ටික මේ products තමයි stock එකේ තියෙන්නේ. ඔයගොල්ලන්ට purchase කරන්න පුළුවන් දැන් කියලා. ඉතින් කොට දෙනෙක් මට message කරලා තිබ්බා අක්කි මේ page එක ඔයා දැන් මම ඔයගොල්ලන්ට ටිකක් අර මම පටන් ගන්නවා මේ වගේ දෙයක් කියලා කමියුනිටි පෝස්ට් එකක් දැම්මමත් සෝෂල් මීඩියා දැම්මමත් කට්ටිය දැනගත්තා මේ වගේ මොන හරි දෙයක් අක්ක පටන් ගන්න තමයි යන්නේ කියලා. ඉතින් ඒකට මැසේජ් කරලා කට්ටිය කිව්වා අක්කේ අනිවාර්යයෙන්ම අපිට WhatsApp නම්බර් එකක් ක්‍රියේට් කරන්න. මොකද අපි ගොඩ දෙනෙක් සෝෂල් මීඩියා පේජස් වල නැති කට්ටිය ඉන්නවා. පාවිච්චි කරන්නේ නැති කට්ටිය ඉන්නවා. ඉතින් ඒකෙන් හින්දාම මම හිතුවා එහෙනම් ඔයගොල්ලන්ට WhatsApp නම්බර් එකකුත් ක්‍රියේට් කරන්න ඕනේ කියලා මගේ shop එකෙන් ඔයගොල්ලන්ට products purchase කරගන්න. මොකද ඒක ඔයගොල්ලන්ටත් ලේසි මටත් ලේසි නිසා. ඊට පස්සේ මම WhatsApp නම්බර් එකකුත් ක්‍රියේට් කරලා ඔය WhatsApp නම්බර් එකත් සහ මගේ social media pages වල link හැමදේම add කරලා community post එක දැම්මට පස්සේ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් මට message කරා WhatsApp එකට මට මේ මොනවද shop එකේ තියෙන products මොනවද අපිට purchase කරන්න තියෙන්නේ මොනවද අකියවල මිල ගණන් කියන්න ඔය හැමදේම මට ඕගොල්ලෝ කියලා ගොඩ දෙනෙක් message කරලා ඉතින් මගේ හැමෝටම ගොඩක් ආදරෙයි. මගේ online shop එකේ මේ වෙද්දි products ගොඩ දෙනෙක් purchase කරලා තිනවා. මගේ හැමෝටම thank you කියනවා. මාව විශ්වාස කරලා thanks කරනවා. විශ්වාස කරලා මට මගේ online shop එකෙන් products purchase කරාට මේ විදි ගොඩක් දෙනෙක්ට deliver වෙලක් තියෙනවා. delivery එක හරහා මම ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ purchase කරපු products ඉතින් ඒ මගේ WhatsApp number එකට message කරලා සහ Instagram Facebook හරහා මගේ products purchase කරපු සහ purchase නොකරපු මගේ YouTube channel එකේ ඉන්න හැමෝටම මම ගොඩක් ආදරෙයි. ඉතින් ඔයා
හිතනවා නම් ඔයාට මගේ ඔන්ලයින් ෂොප් එක හරහා මොන හරි දෙයක් ගන්න තියෙනවා මොන හරිම දෙයක් ගන්න අවශ්‍යයි කියලා මොනවාද මේ මගේ ඔන්ලයින් ෂොප් එකේ තියෙන්නේ කියලා ඔයා හිතන්න පුළුවන්. ඔයාට ගන්න පුළුවන් ඕනම කෙනෙක් ගොඩක් ඔයගොල්ලෝ දුරට පාවිච්චි කරන ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස්, එතකොට ඒ වගේම බොඩි කෙයාර් ප්‍රොඩක්ට්ස්, ඒ වගේම හෙයාර් කෙයාර් ප්‍රොඩක්ට්ස් සහ මේකප් අයිටම්ස් මගේ මේකප් ප්‍රොඩක්ට්ස් මගේ ඔන්ලයින් ෂොප් එක through ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මාසෙකට සැරයක් වගේ cute girly items ස්ටොක් එකක් කලෙක්ෂන් එකක් ඔයගොල්ලන්ට ඇඩ් කරන්න හිතාගෙන ඉන්නවා. ඉදිරි සති දෙක ඇතුළත ඒ කලෙක්ෂන් එක එනවා. ඉතින් ඒ දේවලුත් ඔයගොල්ලන්ට පර්චේස් කරන්න පුළුවන්. ලංකාවේ ඔයගොල්ලන්ට shops වලින් ගොඩක් දුරට ගන්න හම්බ වෙන්නේ නැති ලස්සන cute girly items ටිකක් ඇඩ් වෙන්න තියෙනවා. ඉතින් ඉස්සරහා මගේ community post වලින් සහ මගේ social media pages දෙක lifestyle with koshi Instagram, එතකොට lifestyle with koshi Facebook සහ මගේ දැන් තියෙනවා beauty mode 𝖵Ŋරිල් කියලා YouTube මේ Instagram page එකක් ඒකත් follow කරලා තියාගන්න. ඒකේ stories මම අනිවාර්යෙන් updates දෙනවා. ඒ වගේම beauty mode 𝖵낳රිල් කියලා Facebook page එකකුත් තියෙනවා. ඉතින් ඔය හැම එකටම ඔයගොල්ලෝ follow කරොත් follow කරලා like කරලා join වුණොත් ඔයගොල්ලන්ට මගෙත් එක්ක මම ඔය purchase කරන්න ඔයගොල්ලන්ට පුළුවන් විදිහ add කරන ඉක්මනට add කරන products සහ items ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එතකොට මේ කට්ටිය හිතන්න පුළුවන් මේ WhatsApp number එකක් මම දීලා තියෙනකොට ඔයගොල්ලන්ට මැසේජ් කරන්නේ මමමද කියලා. මේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මේ WhatsApp මේ එකේ ඔයගොල්ලෝ මට මේ වල තියෙන messages. ඉතින් මේවෙන් තමයි මම confirm කරපු orders confirm කරලා ඔයගොල්ලන්ට මේ වෙද්දි products ලැබෙන්න සලස්සලා දෙනවා. ඉතින් ඔයගොල්ලෝ කොට දෙනෙක් හැම දෙයකම කියන්නේ ඔයගොල්ලෝ වෙනුවෙන්ම මේ හදපු platform එක මම ඔයගොල්ලන්ට ලස්සන දෙයක් ලබා දෙන්න, ලස්සන outfit එකක් ලබා දෙන්න තමයි මට තියෙන ලොකුම උවමනාව. ඒකේ packaging එකේ ඉඳලා box එකේ ඉඳලා ඔයගේ product එකේ ඉඳලා ඒක කිසිම දැක්කම හරි creative විදියට මම ඔයගොල්ලන්ට මේ products purchase කරන products ලබා දෙන්න ලොකු ආසාවකින් සහ බලාපොරොත්තුවකින් ඉන්නවා. ඒ වගේම මම දැන් මේ විදි මගේ පළවෙනි orders ටික ඒ විදිහට ලස්සනට dispatch කරලා තියෙනවා. ඉතින් ඉදිරියට ඔයාට අවශ්‍ය නම් ගොඩක් ඔයා branded makeup එකක් item එකක් හොයනවා නම් මොනවම හරි මම කියන්නේ MAC, Huda Beauty, NYX අනෝ වගේ දේවල් ඔයා හොයනවා නම් ඔයාට pre-order එකක් කරන්න පුළුවන් මගේ beauty mode 𝖵𝗂රිල්ลี่සි කියන online shop එක හරහා මට message එකක් දාලා ඔයා serious buyer කෙනෙක් නම් ඔයාට අවශ්‍ය shade එක කිව්වොත් මම අනිවාර්යෙන්ම ඔයාට ඒක pre-order එකක් හරහා ගෙන්නලා දෙනවා. ඉතින් ඔය ඒ දේත් මම ඔයගොල්ලන්ට ඔන්න සලස්සලා දීලා තියෙනවා. මොකද ගොඩක් දෙනෙක් authentic makeup products හොයනවා ගන්න ලංකාවේ ගන්න තැනක් නැහැ කියලා. ඉතින් මේ ප්‍රශ්නෙත් මගේ මේ ප්‍රශ්න ලිස්ට් එකේ කියලා යොමු වෙන නිසා තමයි මම මේකත් ඔයගොල්ලන්ට කිව්වේ. ඉතින් ඔයගොල්ලන්ට ඕනම ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ shop එකේ තියෙන මොනවද products කියලා දැනගන්න ඕනම ප්‍රශ්නයක් තියෙනවා නම් මෙන්න මේ WhatsApp number එක මම create කරලා තියෙනවා. මේ WhatsApp number එකට call එකක් නෙමෙයි message එකක් drop කරන්න. එතකොට මම අනිවාර්යයෙන්ම ඔයාට මගේ online shop එකේ තියෙන products වල catalog එක සහ prices හැමදේම විස්තරාත්මකව කියන්නම්. ඔයාට කැමති නම් ඔයාට මගේ online shop එකකින් products purchase කරන්න පුළුවන්. ඉතින් මේ වෙද්දි ඔයා purchase කරලා නම් තියෙන අනිවාර්යෙන් පහල comment එකක් දාන්න. මම එතකොට දැනගන්නවා මෙයා මේ අය මගේ online shop එකෙන් purchase කරලා තියෙනවා කියලා. මට ගොඩාක් identify කරගන්න අමාරුයි. ගොඩ දෙනෙක් WhatsApp එකට message වෙනවා. සමහර අයගේ photos උත් නැහැ WhatsApp මේ profile එකේ. ඒ වුණාම මට identify කරගන්න අමාරුයි. ඒක නිසා අනිවාර්යෙන් comment කරන්න පහලින්. ඔයා මගේ shop එකෙන් අදාළතෙන් එකතු වෙච්ච කෙනෙක් නම් shop එකකින් purchase කරන්න මොනවා හරිම දෙයක් කැමැත්තක් තියෙනවා නම් මේ WhatsApp number එකට message එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම ඔයාට purchase කරන්න පුළුවන් දේ මගේ shop එකේ available නම් ඔයාට මම ඒ ඊඩපස්තාව හදලා දෙනවා අනිවාර්යයෙන්ම. මගේ online shop එක ගැන ඔන්න මම ඔයගොල්ලන්ට සම්පූර්ණ විස්තරය ගෙනාවද මේ වීඩියෝ එකෙන්. ඉතින් ඊළඟට මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ ඔයගොල්ලෝ කැමතිම section එකක් තමයි මම ගන්න makeup products ඔයගොල්ලොත් එක්ක share කරගන්නවා කියන්නේ. ඔයගොල්ලෝ ගොඩාක් කැමති. ඉතින් makeup haul videos බලන්න, shopping haul videos බලන්න ඔයගොල්ලෝ ගොඩාක් කැමති. ඉතින් අද මම ගිය මාසේ purchase කරපු MAC සහ Sephora එකේ makeup products මොනවද කියලා තමයි ඔයගොල්ලොත් එක්ක share කරගන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ හරි කැමති makeup haul videos බලන්න. එතකොට
shopping haul videos බලන්න මම කරපු shopping haul video එකට ඔයගොල්ලෝ ගොඩක් ප්‍රතිචාර දක්වලා තිබුණා. තවත් videos කරන්න කියලා ඔයගොල්ලෝ request කරලා තිබුණා. ඉතින් මම ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට පෙන්නන්නම් MAC එකෙන් මම මොනවද ගත්තේ කියලා. මේ MAC එකේ products වත් NYX වත් එතකොට Sephora වත් ලංකාවෙන් මම ගත්තේ නෑ. මොකද ලංකාවේ MAC store එකක්වත් Sephora store එකක්වත් තාම දාලා නැහැ. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා අපි හැමෝටම purchase කරන්න පුළුවන් වෙන විදියට ඉදිරි කාලයේදී අපේ ලංකාවටත් මේ stores එනවා නම් මම ගොඩාක් කැමතියි. හරිම සතුටුයි මේ දේ සිද්ධ වෙනවා නම්. ඉතින් මම ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට පෙන්නන්නම් MAC එකකින් මම මොනවද ගත්තේ කියලා. MAC එකෙන් මම ගත්ත මගේ favoriteම foundation එක. ඒක තමයි Studio Fix Fluid SPF 15 තියෙන foundation එක. මේ foundation එක ගැන කතා කරොත් මම ගොඩාක්ම කැමති foundation එකක්. මොකද මේ foundation එකෙන් හොඳ coverage එකක් තියෙනවා. skin එක damage වෙන්නේ නැහැ. skin එක ලස්සනට makeup කරාට පස්සේ makeup එක ගොඩාක් අර බේරෙන්නේ නැහැ. හරි ලස්සනට makeup එක තියෙනවා. ඉතින් මම ගොඩාක්ම කැමති foundation එකක් තමයි MAC එකේ මේ Studio Fix Fluid SPF 15 foundation එක. මගේ shade එක මේකේ NC37 ටිකක් light shade එකක් තමයි මට තියෙන්නේ. ඔයා foundation එකක් ගන්න හොයනවා නම් MAC එකෙන් අනිවාර්යෙන්ම MAC එකේ foundation එකකට මාරු වෙන්න. ඒකෙන් ඔයාගේ skin එකේ අර දාන makeup එක ලස්සනට ඔයාට තියාගන්න පුළුවන් වෙනවා අනිවාර්යෙන්ම. ඊළඟට බලමු මම මොනවද ගත්තේ කියලා. ඔයගොල්ලන්ට මතකද මම makeup essential video එකේ කිව්වා මගේ fixing spray එක ඉවර වෙලා තියෙනවා කියලා. ඉතින් මේ පාර මම MAC එකේ Fix Plus Original fixing spray එක ගනිද්දී travel size එක තමයි මේ පාර ගත්තේ. ගිය පාර ලොකු එක තමයි තිබුණේ. travel size එක ගත්තා. ඒකට මට මගේ makeup pouch එකේ උනත් දාගෙන යන්න හරිය ලේසි නිසා mini size එක තමයි ගත්තේ. මේකත් මගේ makeup එකකදී මට අත්‍යවශ්‍යම දෙයක්. මොකද අපි ලංකාවේ ජීවත් වෙන්නේ හරිම රස්නයක අපි තමයි අපි දවස ගෙවන්නේ. එතකොට අපේ මේකප් එකක් දාලා එළියට ගියොත් අනිවාර්යෙන් මේක ඔක්සිඩයිස් වෙන එක නවත්ත ගන්න ගොඩක් දුරට ෆික්සින් ස්ප්‍රේ එකකට හැකියාවක් තියෙන නිසා. ඊළඟට මම ගත්ත NYX brand එකේ Can't Stop Won't Stop primer එක matte primer එක. මේ primer එක තමයි මම ගොඩාක්ම කැමති primer එක. ලංකාවේ පාවිච්චි කරන brands වලට වඩා මම NYX එකේ primer එකට ගොඩාක් කැමතියි. වියානා සහ ජෝර්දානා එකේ primers වලට වැඩිය මේ primer එක ඇත්තටම ගොඩාක් හොඳ primer එකක්. ටික කාලයක් පාවිච්චි කරන්නත් පුළුවන්. අපි ගන්න ගන්නට උනත් ඒක ගොඩක් අපිට වටින primer එකක්. ඉතින් මේ brand එක NYX කියන්නේ lipstick ද foundation ද primer ද හැම අතින්ම ගොඩක් high quality brand එකක්. MAC සහ Sephora ඔය හැම එකක්ම Fenty Beauty, Huda Beauty high end market එකේ තියෙන makeup products. ඉතින් මේ products අපිට පුළුවන් නම් අරන් පාවිච්චි කරන්න අපේ skin එක damage වෙන එක ගොඩක් දුරට අපිට නවත්ත ගන්න පුළුවන් වෙනවා. ඊළඟට මම ගත්තා Kiko Milano එකකින් items දෙකක්. Kiko Milano කියන brand එක beauty mode with 𝖵Rරිල්𝖾සිල් කියන online shop එකේනොත් ඔයගලන්ට purchase කරන්න පුළුවන්. eyeliners තියෙනවා, mascara තියෙනවා, එතකොට highlighter, blush on වගේ ගොඩක් items මම add කරලා තියෙනවා. ඉතින් මගේ page එකට Instagram page එකට ගියොත් beauty mode with 𝖵Rරිල්Лසිල් කියන Instagram page එක සහ Facebook page එකට ගියොත් ඔයගලන්ට මේ products දැනගන්න පුළුවන්. WhatsApp එකට message එකක් දැම්මොත් price සහ ඒවල pictures මම ඔයගලන්ට send කරන්නම්. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබ්බා mascara long lasting mascara එකක් ලංකාවේ brand එකකින් ගන්න නැහැ. හොඳ brand එකකින් අක්කේ අපිට කියන්න කියලා. ඉතින් Kiko brand එක තමයි මම personally mascara සහ eyeliner පාවිච්චි කරන්නේ. ඉතින් ඉස්සරහට මම මගේ shop එකට NYX එකෙන් eyeliner, lipstick හැමදේම add කරන්න හිතාගෙන ඉනවා. එතකොට ඔයගොල්ලන්ට purchase කරන්න පුළුවන්. හරි ලේසියි. මම මේ පාර ගත්ත Kiko එකේ lasting eyebrow gel එකක්. මේක ගොඩාක් හොඳයි. මොකද මේ eyeliner එක අර කළු පාටට නැතුව නිකන් dark brown color එකක් ගත්තේ. ලස්සනට eyeliner එක මට මේ ඇඳ ගන්න පුළුවන් මේ eyebrow එක, මගේ brow line එක. ඒකට තමයි මම මේක ගත්තේ. ඊළඟට මම ගත්තා Kiko එකේ green me eyeliner එක. මේ eyeliner එකත් ගොඩාක් හොඳයි. අනිත් eyeliner වගේ අපත යන්නේ නැහැ. හැමතැනම ගෑවෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ eyeliner එකෙන් හොඳට අපිට eyeliner අපේ liner එක අපිට ඕන විදිහට ඇඳ ගන්න පුළුවන්. beginner කෙනෙක්ට උනත් මේකෙන් eyeliner එක ඇඳ ගන්න හරිම ලේසියි. ඊට පස්සේ මම shop කරේ මම beauty blender එකක් අලුතෙන් ගත්තා. මොකද මගේ beauty blender එක දැන් ටිකක් පාලන වේගෙන යන නිසා මම අලුත් beauty blender එකකුත් ගත්තා. beauty blender එකත් ඔයගලන්ට මගේ shop එකෙන් shop කරන්න පුළුවන්. ඊළඟට තව තියෙනවා
MAC එකකින් හම්බ වෙලා මේ ෆවුන්ඩේෂන් පම්ප් එක මේ ෆවුන්ඩේෂන් එක පම්ප් කරන්න පුළුවන් විදියට ෆවුන්ඩේෂන් පම්ප් එක දැම්මම ෆවුන්ඩේෂන් බොටල් එකේ එන්නේ මෙන්න මේ විදියට පම්ප් එකත් එක්ක තමයි ඒගොල්ලෝ පම්ප් එකත් අපිට ලබා දෙනවා. ඒක ගොඩක් වටින දෙයක්. ඉතින් MAC එකෙන් ඔන්න මම order කරේ purchase කරේ මේ makeup products ටික තමයි අපි බලමු. ඊළඟට මම ඔයගලන්ට පෙන්නන්න යන්නේ මම Sephora එකෙන් මොනවද ගත්තේ කියලා. කාලයක් තිස්සේ මම ගන්න ගොඩක් ආසාවෙන් බලාගෙන හිටපු දෙයක් තමයි මම Sephora එකෙන් ගත්තේ. මේක stone palette එකක් කිව්වොත් හරි. මේක Urban Decay Stone Vibe palette එක, Vibes palette එක, eyeshadow palette එකක් මේක. එතකොට මේකේ shades තියෙනවා 12ක්. ඔක්කොම glitter colors තමයි තියෙන්නේ. මට මේ වෙද්දි මගේ makeup items වල glitter colors තියෙන eyeshadow palette එකක් නැහැ මේ වෙද්දි. ඉතින් මම මේක purchase කරන්න ගොඩාක් කල් ඉඳලා හරිම ආසාවෙන් තමයි හිටියේ. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ තියෙන ෆොටෝ එකේ පිටිපස්සෙත් තියෙනවා මේකේ තියෙන කලර්ස් ටික. මේ පැලට් එක දැන් මම ගත්තේ මටනේ. ඒත් මම හිතුවා මේක කවුරුම හරි කෙනෙක් හොයන කෙනෙක් ඉන්නවා නම් මේ Urban base stone palette එක මගේ shop එක through purchase කරන්න මම ලබා දෙනවා කියලා. මොකද ඔයගොල්ලෝ වෙනුවෙන්ම හිතලා ඒක මම තීරණය කරා. ඉතින් මේ වීඩියෝ එක බලන කෙනෙක් ඔයාට මේක ගන්න කැමති නම් අනිවාර්යයෙන් message එකක් දාන්න. මම use කරලා නැහැ තාම. ඔයාට මේක මම දෙනවා අනිවාර්යයෙන්ම prices දැන ගන්න අනිවාර්යයෙන්ම මට message එකක් දාන්න. මම ඔයගොල්ලන්ට මට I purchase කරගන්න පුළුවන් නිසා. මේකේ තියෙනවා මෙහෙම stones ටිකක්. ඒක තමයි ඒක Urban Decay Stone Vibe Palettes palette එක කියලා කියන්නේ. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති stone එකක් තියෙනවා. ඕ පුදුම ලස්සනක් තියෙන්නේ. මම මේකට පුදුම විදියට ආසයි. මම ඔයගොල්ලන්ට close up මේ clip එකකුත් දාන්නම්. මෙන්න මේ විදියට තමයි මේ palette එකේ colors ටික තියෙන්නේ. brush එකකුත් එනවා. හරිම ලස්සනයි. මට මේකෙන් මේකප් ලුක් එකක් කරනකම්ම මේ 𝖵රිල්ලක් නැතුව ඉන්නේ. මේකේ තියෙන මේ gold color එක, එතකොට මේ green color එක, තව matte colors හතරකුත් තියෙනවා glitter colors උත් එක්ක. මම ඔයගොල්ලන්ට close up clip එකක් දාන්නම් මේකේ. ඔයගොල්ලන්ට එතකොට බලා ගන්න පුළුවන්. මම පුදුම විදිහට කැමති. මට මේක gift එකක් විදිහට තමයි ලැබුණේ. මම ගොඩක් කාලෙක ඉඳලා මේක ගන්න ආසාවෙන් හිටියා. ඉතින් මට මේක කොහොම හරි ගන්න ලැබුණා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම comment කරන්න පහලින් ඔයගොල්ලෝ කැමති නම් මේ eyeshadow palette එකෙන් ලස්සන glitter eye look එකක් එක්ක makeup look එකක් බලන්න සහ මේ makeup items ටිකක් use කරලා makeup look එකක් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම පහල comment කරන්න. මේක ඔයා ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කවුරුම හරි purchase කරන්න. එයත් message එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම ඒක ඔයාට ලබා දෙනවා. මට ආයෙ ගන්න පුළුවන් නිසා. ඉතින් මම හිතනවා මගේ online shop එක ගැන ඔයගොල්ලෝ ලොකු විස්තරයක් මේ වීඩියෝ එකෙන් දැනගත්තා. ඒ වගේම මම ළඟදී shop කරපු makeup products ගැනත් ඔයගොල්ලෝ ගොඩාක් දේවල් දැනගත්තා කියලා. ඉතින් මේ වීඩියෝ එක බලලා මේ මේකප් අයිටම්ස් බලලා සහ මගේ shop එක ගැන දැනගෙන ඔයගොල්ලෝ මේ වීඩියෝ එකේ enjoy කරන්න ඇති කියලාත් මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් like එකක් දෙන්න. ඒ වගේම පහල comment කරන්න ඔයගොල්ලන්ට හිතෙන හැම ප්‍රශ්නයක්ම මම ඉස්සරහට කරන්න ඕන වීඩියෝස් ගැනත් අනිවාර්යෙන්ම comment කරන්න. ඉතින් මගේ social media pages එක follow කරන්න අමතක කරන්න එපා. Instagram koshi lifestyle with koshi, Facebook lifestyle with koshi, ඒ වගේම මගේ business page එක follow කරන්න අමතක කරන්න එපා. beauty mode with SL Instagram, beauty mode with Facebook SL. එතකොට ඔය ටිකත් follow කරලා මගෙත් එක්ක එකතු වෙන්න. මේ වගේම ලස්සන වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. මම ඔක්කොටම ගොඩාක් ආදරේ. love you angels. Bye.